Hello boys and girls, ඉතින් ඔන්න gaming M2 ගේ YouTube channel එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා සුපිරිම සුපිරි සුල්තාන් account එක review video එකක්. ඉතින් සුල්තාන් කියලා වචනේ කිව්වට ඒ කියන්නේ ඊට පස්සේ උඹලා කමෙන්ට් දාන්න එපා. ඕවා සුල්තාන්ද අරකද මේකද කියලා. ඉතින් සුල්තාන් කියලා කිව්වේ ඉතින් සුපිරි කලෙක්ෂන් තියෙන නිසා හොඳට ටොප් අප් කරලා තියෙන නිසා තමයි එහෙම කිව්වේ. ඉතින් ගයිස් ඉස්සෙල්ලාම අපි යන් මේකේ මෙම්බර්ෂිප් පැත්තට. ඉතින් ඔන්න මෙම්බර්ෂිප් පැත්තට ගියොත් ඉතින් දවස් 817කට මන්ත්ලි තියෙනවා, වීක්ලි තියෙනවා දවස් 15කට, එතන වීක්ලි ලයිට් තියෙනවා ඔන්න තව දවසකට. ඉතින් ඔන්න ඔහොම තමයි මේකේ මෙම්බර්ෂිප් පැත්තට ගියොත් අපිට මෙම්බර්ෂිප් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම අපි දැන් යන් ඇකවුන්ට් එකේ ප්‍රොෆයිල් එක පැත්තට. ඉතින් ඔන්න ප්‍රොෆයිල් එක පැත්තට ගියොත් බලා ගන්න පුළුවන් ලෙවල් 81 සීසන් 4 ID ඔන්න ලයික් 41,309ක් තියෙන පට්ටම පට්ට සුපිරිම ඇකවුන්ට් එකක් තමයි අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න අපිට මේකේ බූයා පාස් පැත්තට ගියොත් බූයා පාස් අපිට දෙකක් තමයි මේකේ මිස් වෙලා තියෙන්නේ. අනිත් ඔක්කොම දාලා තියෙනවා. එලයිට් පාස් ටිකත් ඔහොම තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔන්න පට්ටම වාසියක් තමයි ගයිස් මේ ඇකවුන්ට් එක. ඉතින් මේ ඇකවුන්ට් එක අපි දැන් යන් වොලට් එකට පැත්තට ගිහලා බලමු. පිස්සු හැදෙන කලෙක්ෂන් එකක් තමයි ගයිස් තියෙන්නේ. ඔන්න ඉතින් ක්‍රිමිනල් බන්ඩල් පහක් තියෙනවා. ක්‍රිමිනල් බන්ඩල් පහක් තියෙනවා. ඉතින් ඒ වගේම අපි දැන් යන් මේකේ කිට් ටික ඔහොම බලාගෙන යන්. මෙන්න අලුතෙන් ආපු බන්ඩල් එක. ඉතින් ඔන්න අලුතෙන් ආපු බන්ඩල් එක, ඒ වගේම පැරඩොක්ස් බන්ඩල් එක. මෙන්න මේ විදිහට ඕල් DB set එකක් තියෙනවා. RT Blue එකේ ප්‍රයිස් එකකුත් තියෙනවා. ෆ්‍රී එලයිට් එකක් තියෙනවා. ඉතින් එකින් එක දාන්න දෙයක් නෑ. ඔයගොල්ලෝ දන්නවා මේ බන්ඩල් දැකපු ගමන්. ඒ නිසා බන්ඩල් ටික තියෙන ටික දාගෙන පෙන්නගෙන යන්නම්. නැත්තම් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඉතින් ඒ අතර මතක් කරනවා guys subscribe 1000ට තව subscribe 190ක් විතර තමයි ඕනේ. අනිවාර්යයෙන්ම subscribe කරන්න. subscribe 1000 දී account give එකක් දෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම සෙට් වෙන්න කියලා මතක් කරනවා. ගෲප් ලින්ක් දාලා තියෙනවා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළවෙනි පින් කමෙන්ට් එක අනිවාර්යයෙන්ම ගෲප් එකට ජොයින් වෙන්න කියලා මතක් කරනවා. ඔයාලගෙත් account එක සෙල් කරගන්න නැත්තම් ඔයගොල්ලන්ටත් account එක බයි කරගන්න හැකියාව තියෙනවා මගේ account history එකට හරහා ජොයින් වීමෙන්. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් account එකේ ඔන්න ඔහොම තමයි ඔලු කෑලි සෙට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. 424ක් තියෙනවා. මාස්ක් පැත්තට ගියොත් එහෙම ඔන්න ඔය විදිහට තමයි මාස්ක් ටික තියෙන්නේ. ඔන්න ඒ ඕල් DB set එක තියෙනවා, ට්‍රැප් මාස්ක් එක තියෙනවා. ඉතින් ඔහොම තමයි මාස්ක් සෙට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. සුපිරිම කලෙක්ෂන් එකක් තියෙනවා ගයිස්. මේ account එකේ ගාන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මේ account එක තාම තියෙනවා. ඉතින් ඔන්න ගන්න කෙනෙක්ට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි account එකේ ෂර්ට් කෑලි යන්, ෂර්ට් කෑලි 802ක් තියෙනවා. ඔන්න ෂර්ට් කෑලි පැත්තට ගියොත් එimhe පිස්සු වැදෙන කලෙක්ෂන් එකක් තියෙනවා ගයිස්. මෙන්න සීසන් 8 එලයිට් එක තියෙනවා. අර පරණ රෑන්ක් ජර්සි තියෙනවා. එතකොට බ්ලැක් ජර්සි වයිට් ජර්සි තියෙනවා. ඉතින් ඔහොම තමයි account එකේ කිට් කලෙක්ෂන් පැත්තට ගියොත් එimhe කිට් 802ක් තියෙනවා ගයිස්. ඉතින් ඔන්න ඔහොම යන්නම්, නැත්තම් ඔයගොල්ලන්ට එකින් එක දාලා පෙන්නන්න ගියොත් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දානවා වගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලාත් ආදරයෙන් මතක් කරනවා ගයිස්. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සරහට ෆ්‍රී ෆයර් ඇකවුන්ට් වගේම ඩයමන්ඩ් ගිව් අවේ අනිවාර්යයෙන්ම දෙනවා කියලා පොරොන්දු වෙනවා. ඉතින් ඒ වගේම සබ්ස්ක්‍රයිබ් 1000 දී ඇකවුන්ට් ගිව් එකක් අනිවාර්යයෙන්ම දෙනවා. ඉතින් මං ඒක ගොඩක් දවස් ඉඳලා කියන්නේ ඉතින් අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් 1000 කම්ප්ලීට් කරන ගමන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඇකවුන්ට් ගිව් එකක් දෙනවා. ඉතින් ගයිස් ඔන්න පෑන්ට් පැත්තට ගියොත් ඉතින් බ්ලූ වයිට් පෑන්ට් එක තියෙනවා. ඒ වගේම ස්ට්‍රීට් ට්‍රක් එක තියෙනවා. ඉතින් ප්‍රෝ පෑන්ට් එක, ෆුට්බෝල් පෑන්ට් එක ඔන්න ඔය වගේ සෙට් එකක් තියෙනවා. පට්ටම කලෙක්ෂන් එකක් තියෙනවා ගයිස්. මේ ඇකවුන්ට් එක ගන්න කෙනෙක්ට සුපිරිම වාසියක් තමයි. ඉතින් ඔන්න ඉමෝට් පැත්තට ගියොත් එහෙම ඉමෝට් 117ක් තියෙනවා. එවෝ ගන් දෙකක් මැක්ස්, ඒ වගේම හાર્ට් ඉමෝට් එක, ලොල් එක, රජපුටුව, රෝස මල, ඒ වගේම පරණ ඉමෝට් සෙට් එකම ඔන්න තියෙනවා. ඉතින් පට්ට වාසි කලෙක්ෂන් එකක් තියෙනවා. ඉමෝට් 117ක් තියෙනවා. ඉතින් ඔන්න ගන්න කෙනෙක්ට සුපිරිම සුපිරි වාසි ඇකවුන්ට් එකක් තමයි ගයිස් මේ ඇකවුන්ට් එක. ඇනිමේෂන් 6ක් තියෙනවා. ඔන්න අලුතෙන් ආපු ඇනිමේෂන් දෙකම තියෙනවා. ඒ වගේම ඔන්න ඇනිමේෂන් ඔක්කොම 6ක් තියෙනවා. ලුක් චේන්ජ් දෙකක් තියෙනවා ගයිස්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ඒ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් මේ ඇකවුන්ට් එකේ මෙන්න මෙහෙම තමයි ගන් බොක්ස් ඕපන් කරමු නැති ඒවත් 37ක් තියෙනවා. අපි දැන් යන් ඇකවුන්ට් එකේ ගන් කලෙක්ෂන් එක බලන්න. ඉතින් ඇකවුන්ට් එකේ ගන් කලෙක්ෂන් එක බලන්න ගියොත් ඉතින් ඔන්න ඔය ගන් කලෙක්ෂන් එකට ගියාම ඕල් ගන් ස්කින් 622ක් තියෙනවා. එවෝ ගන් 11ක් තියෙනවා. එවෝ ගන් දෙකක් මැක්ස් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තව එවෝ ගන් එකක් මැක්ස් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේකේ මන්ත්ලි ටික ක්ලේම් කරාට පස්සේ තව එවෝ ගන් එකක් ඊසි මැක්ස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඉන්කියුබේටර් ගන් සෙට් එකක්ම තියෙනවා. ඉතින් A94 grand price තියෙනවා. එතකොට පෝකර් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා. ඔන්න One Punch Man shot එකේ SG grand price එක. ඒ වගේම ඉන්කියුබේටර් ගන් සෙට් එකක්ම තියෙනවා. පට්ටම වාසි ඇකවුන්ට් එකක්. ඉතින් මේ වගේ ඇකවුන්ට් ගොඩක් තව මගේ ස්ටෝර් එකේ තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඇකවුන්ට් එක බයි කරන්න ඕන නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම මගේ ගෲප් ලින්ක් පහළින් දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න. මේ වගේ තවත් සුපිරිම වීඩියෝ එකක් අරගෙන ආයෙත් එන්නම්. එහෙනම් කොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සෙට් වෙන්න. ආයෙත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු.